පසුගිය දවස්වල මම මාධ්‍යයට කරපු ලන්ද ප්‍රකාශයක් අනුව විවිධ පුද්ගලයන් විවිධ දේවල් කතා කරා ප්‍රජාතන්ත්‍රවාදය නැති කරන්න කටයුතු කරනවා කිව්වා විවේචනයක් සිදු කරා මම කිසිම ප්‍රජාතන්ත්‍ර විරෝධී ප්‍රකාශයක් කරලා නැහැ මම කරපු ප්‍රකාශය ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ ප්‍රතිපාදන වලට එකඟව මම කිව්වේ ජනමත විචාරණයක් තා පාර්ලිමේන්තුවේ කාර්යභාරය ජනාධිපතිතුම රට බාර අරගෙන මේ වෙලාවේ කරගෙන යන වැඩපිළිවෙල ගැන රටේ බහුතරය ජනතාවගේ විශ්වාසයක් ඇති වෙලා තියෙනවා ජනතාව තුල පවතින ඒ මතය තමයි මා ඔබට ප්‍රකාශ කළේ මම අනිත් දේශපාලන පක්ෂවලින් ඉල්ලා සිටිනවා මේ වැඩපිළිවෙල පිළිගන්න කැමැද්ද මේ වැඩපිළිවෙල ඉදිරියට ගෙනියනද කියන එක කරුණාකරලා රට ප්‍රකාශ කරන්න මා විචන කර කර හිටියට වැඩක් නැහැ ඉතින් මොකද අද වෙනකන් සජි ප්‍රේමදාස මහත්තයාත් අනුර කුමාර දිසානායක මහත්මයාත් මේට විරුද්ධව වචනයක්වත් කියලා තියෙනවා මට ඇහුනේත් නැහැ මම දැක්කෙත් නැහැ මම විශ්වාස කරනවා රට ගොඩනගන වැඩේට නම් මම ගෙනාපු යෝජනාවට ඒගොල්ලන්ගේ විරුද්ධතාවයක් නැහැයි කියලා